ඩෙස්ටිනේෂන් එකේ යන්න හදන්නේ බදුල්ල නයිට් මේල් එකේ යන්න හදන ඩෙස්ටිනේෂන් එක තාම මම ඩිසයිඩ් කරලා නැහැ. කොහකටද කියලා මම ඉදල්ගසින්න ටිකට්ස් ගත්තා. ලාස්ට් වීකෙන්ඩ් එකේ මට ඩෙවිස් ස්ටේර්ස් ගමන fully අත්විඳින්න බැරි වුණා. මොකද I had lot of stuff with me. බෑග් එකයි ආයෙත් ටෙන්ට් එකයි ඔය ටිකත් එක්ක අර මිනිදුම මට ලස්සනටම අත්විඳින්න බැරි වුණා. ඉතින් ඒක හන්දා මට බඩු අඩුවෙන් මම විතරක් එන්ජොයි කරන්න ලස්සනට මට එන්න ඕන වුණා. ඉතින් මම මේ නයිට් මේල් එකට අද නගිනවා. මේ සෙන්සුරාදා රෑ ඉන්නේ. ඉතින් හෙට දවස් ඇවිදලා හිතේ හැටියට පියාඹලා ගෙදරට තමයි මේ යන්නේ. ඉතින් මේ ගමන පොඩ්ඩක් වෙනස්. not a camping but මේක ලස්සනට විඳින්න පුළුවන් ගමන. ඉතින් එන්න මාත් එක්ක මේ ලස්සන බලන්න. අද මම කවදාකවත් නැතුව ඊළඟ නයිට් මේල් එකට ඇවිල්ලා මම ට්‍රේන් ස්ටේෂන් එකට ආවා 8 වෙද්දි. නැත්නම් සාමාන්‍යයෙන් මට වෙන්නේ අන්තිම දුරු වෙනුගෙන ඇවිල්ලා ට්‍රේන් එක මිස් වෙන එක. මට පොඩ කාලෙකින් නයිට් මේල් එක යන්න බැරුණා. ඉතින් මට ඒක හන්දා අද නයිට් මේල් එක යන්න වුණා. ඒක නිසා මේ නයිට් මේල් එකට නැග්ගා. ඉතින් මේ තමයි මගේ සුපුරුදු ආසනය. එන්ජින් එකට ගාවක තියෙන බොක්ස් එකේ කම්පාර්ට්මන්ට් එකේ මෙන්න මෙතන මම මෙතන මාර ආසයි because මට එන්ජින් එකේ සද්දේ ඇහෙනවා. එතකොට අර ඒකේ තියෙන ලස්සන මේ දුම් යන හැටි, වීදුවත් එකේ කව වෙන හැටි, ඇරෙන හැටි ඒක මාර ලස්සන බලන්න පුළුවන් මෙතන. ඉතින් මේක මගේ සුපුරුදු ආසනේ මේ සයිඩ් එක. හැමදාම වගේ අදත් මෙතනින් වාඩි වුණා. අද ට්‍රේන් එකේ සෙනග ලොකුවට තාම නැහැ. සෙනගේ ඒ සම්මත. ඉතින් බලමු අපි. අද ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ තියෙන මට අනුව ලස්සනම රේල්වේ ස්ටේෂන් දෙකෙන් එකකට. මට තියෙන ලස්සනම රේල්වේ ස්ටේෂන් දෙක තමයි ඉදල්ගස්සින්නයි අනිත් එක ග්‍රේට් වෙස්ටර්න්. මට මේ කතා කරගන්නත් බෑ. ඒවලුනම ඔයගලට පේනවා ඇති කොච්චර මීදුමක් තියනවද කියලා. ඉතින් මං පටන් ගන්නකොටම කිව්වා මම අද ආවේ මට ගිය සතියේ අර ඩෙවිස් ස්ටේර්ස් රූට් එකේ ඔයගොල්ලෝ බලන්න ඇති දැන්ටමත් මේ වීඩියෝ එක. ඒකේ තිබ්බ මීදුම මට විඳින්න බැරි වුණා. මගේ ටෙන්ට් එකයි බඩුයි ස්ටෆ් වල බරත් එක්ක මට අර ෆුල් එන්ජොයි කරන්න බැරුණා. ඒක හන්ද මං අද ආවා. ඉතින් හොඳටම මීදුම තියෙනවා. ආයි කිසිම ගැටලුවක් නැහැ. ලස්සනම ලස්සනයි. සීතලම සීතලයි. අද බඩු බරත් නැහැ. ඉතින් තාම මං ඩිසයිඩ් කරලා නැහැ මම මෙතනින් කොහෙන් කොහෙට යනවාද කියලා. මුලින්ම චුට්ටක් එළිය වැටෙනවා ඉඳලා ඉදල්ගස්සින්න කන්ද නගිමු අපි. ඊට පස්සේ බලමු කොහෙටද යන්නේ කියලා. මේ පැත්තේ යන්න ලස්සන තැන් තව ගොඩාක් තියෙනවා. මම ලස්සනම තැනකට එක්කන් යන්න. ඉතින් එතකන් මම එක්ක මේ වීඩියෝ විඳින්න. සීතලයි ඒකට හරියම ලස්සනයි.
because දැන් මම black වලට මාරු විදිහට ආදරය කරන පටන් අරගෙන ඉස්සර fancy colors එක මම දැන් black වලට transit වෙලා කොහොම හරි කමන්නේ අපේ රට සුරපුරයක් කියලා මං හැමතිස්සෙම කියනවා. ඒක රටමින් විඳින්න කියලා හැමතිස්සෙම කියනවා. ඒකෙන් සබාදහම ඕගලන්ට පුදුම විදිහට දේවල් ලබා දෙනවා කියලා කියනවා. ඉතින් මේ බලන්න ආසාවෙන් ආපු දේවල් මට ලැබෙන හැටි. ගිය සතියේ කරපු ඩෙවිල් ස්ටාර්ස් වීඩියෝ එක බලපු අය දන්නවා. ඒකෙදි මම පටන් ගත්තේ කොහොමද මම ඉල්ලුවේ මොනවද මට ලැබුණේ මොනවද කියලා. ඉතින් අදත් මම ගමන පටන් ගත්තා. මට ඕන උනේ මීදුම. ඉතින් ඇති වෙන්න තියෙනවා. මේක පිස්සුවක් ළමයි. විඳින්න එන්න. ජීවිතේ හැටි ලස්සනයි. ඒ ලස්සන ජීවිතේ ලස්සනට විඳින්න. මේ මං වගේ. සීතල විඳින්න ආවේ ඒක හන්දා ඕකෝට්ස් ඔක්කොම අයින් කරා අපි යමු මේ සුන්දර වීදුමේ ඉදල්ගස්සින්නේ මේක හරිම ලස්සන කඳු මුදුනක් මං කලින් එකට දෙපාරක් ඇවිල්ලා ඉතින් අද මේ තුන් පාරක් වෙන්න හේතුවක් හිතාගන්න පුළුවන් මේ තරම් ලස්සනයි මම හිතනවා මේකට ආදරේ කොහොමද මේ විතර මම මාන ආදරේ කළු පහන ඉදල්ගස්සින්න ආයිත් ග්‍රේට් වෙස්ටර්න් මම දවසක හිත එක්ක ගන්න මේ හැමදැනටම මම හරි ආදරේ ඉතින් පේනවනේ මීදුම පිස්සු හැදෙන මීදුමක් තියෙන්නේ ඉතින් අපි පිස්සු හැදෙන මීදුවේ මේ පිස්සු විදිමු යා එනකොට රෝඩ් එකයි රෝඩ් ක්‍රොසින්ග්ත් එක්ක මෙන්න මේ පැත්තට තියෙන පාර දිගේ තමයි හන්දට යන්න තියෙන්නේ. ඉතින් මේක මේ මම පටන් ගන්නකොටම කියනවා මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් මේක කන්සර්ව් කරපු මේ රක්ෂිතයක් මේකට කියන්නේ තොටුපළ හන්ද රක්ෂිතය කියලා. මම මේ විස්තර දන්නේ මම කලින් දෙපාරක් ආවනේ. ඉතින් මේ මේක යනවා නම් අනේ කිසිම කුණු බිඳක්වත් අරගෙන යන්න එපා. ඒවා දාලා එන්නත් එපා. මේ පරිසරය ආරක්ෂා කරගෙන මේ පරිසරය විඳින්න. මොකද මං ඉදල්ගස්සින්නේ කුණු කියන දේ දැක්කෙම නෑ. මම දැන් අද ගිහම් බලලා පෙන්නන්න. මං කලින් ආපු දෙපතාවෙම ඉදල්ගස්සින්නේ කුණු දැක්කේ නෑ. ඉතින් අදත් ඒ විදිහටම ඇති කියලා මං හිතනවා. ඔයගොල්ලොත් ඇවිල්ලා මේ පරිසරය ඒ විදිහටම ආරක්ෂා කරලා ඒක විඳලා යන්න. පෙන්නපු පාරේ හැරෙන්න එපා. කෙලින්ම ආවට පස්සේ පාර මෙන්න මේ වගේ
මේ අඩිපාරකට වැටෙනවා. අර පාරේ විනාඩි 5ක් විතර ආවට පස්සේ ඊට පස්සේ මේ අඩිපාර දිගේ යන්න ඕනේ. ගිහිල්ලා වතුර ටැංකියක් තියෙනවා. එතනින් උඩට හැරෙන්න ඕනේ. වතුර ටැංකිය මට කලින් ආව දෙපාරක් පැටලුණා. අදත් පැටලෙයිද දන්නේ. මොකද මේ පාර යන්නේ මේ ඔහියට. මම පළවෙනිම පාර මේ පාරේ යන්නේ ඔහියට. හොඳ. මම පළවෙනිම පාර වතුර ටැංකිය ගාවින් උඩට නගින එක මිස් වෙලා මේ තාඩින්ගෙන් ඔහියටම යනවා. මෙන්න මෙතනින්ද වතුර ටැංකිය ගාවින් උඩට නගින්න තියෙන්නේ. ඉතින් නගින් බලන්න. මෙන්න මෙතන. මට හුස්ස නැති හන්ද පේන්නේ උඩ වතුර ටැංකියක් තියෙනවද කියලා. මෙතන නිකන් පාරේ තනකොළ මේ වෙලා තියෙනවා. නගිමු. හරි. මෙතනින් තමයි නගින් තියෙන්නේ. මේ තියෙන වතුර ටැංකිය. තියෙන වතුර ටැංකිය. පාරක් කිව්වට අර ක්‍රියාඩි පාරක් නැහැ. මේ අර තනකොළ නිකන් තෙලිල වගේ තියෙන තැනින් බලාගෙන ඉන්න ඕනේ. මේ ඇවිල්ලා උඩට යනකොට තේවත්තට යනවා. මේකෙන් මෙතනින් එන්න නැතුව තේවත්ත මැද්දෙන් එන්නත් පුළුවන්. මේ අර පොඩ්ඩක් දැන් නම් අවුලක් නැහැ. මම මේ ටයිම් එකට ටිකක් අර ගමේ මිනිස්සු නැගිටලා කරලා ඉන්න ලාවට එතනින් එන්න ටිකක් අවුල්ලු. මේ මම ඒකයි මේ පාරේ ඔයගලන්ට වෙන්නේ නැත්තම් මම ලේසියෙන් මේ පාරෙන් යනවා. මේ යන් උඩට. මේ අද කාලගුණේ නම් පිස්සුවක් ළමයි. අම්මෝ. වීරක බලමු. 8 වගේ වෙද්දි වීරක එනවා කියලා කිව්වා. කන්ද නගින්න යන්න බෑ වාගේයි. මේ අපි අනිත් පීක් එකටත් යන්න. මේකේ තියෙන පීක්ස් දෙකක්. ගොඩක් අය යන්නේ ඉදල්ගස්සින්න පළවෙනි පීක් එකට විතරයි. මම අද ඔයගොල්ලන්ව දෙවෙනි පීක් එකටත් එක්කන් යන්න. යා. නිදුමන්ලා පේන්නේ නැතුව ඇති. අර මෙතන තියෙන වතුර ටැංකිය. එතනින් මෙහෙම ආවට පස්සේ ඕගොල්ලන්ග මේ ක්ලියර් අඩිපාරට වැටෙනවා. හොඳේ. එතනින් යන්න තියෙනවා. අම්මේ මේක නම් පිස්සුවක්. අම්මෝ. ඒ කියන්නේ අර විඳින්න බලාගෙන ඉන්න එක එයා කොහොම මට මෙහෙම දෙනවද දන්නේ නැහැ. මොන තේවත්තට ආවා. මේ තමයි ඉදල්ගස්සින්නට පාර. මම අර කිව්වේ තේවත්ත මැද්දගෙන යනවා. මෙන්න මෙතනින් මේ පල්ලෙන් නැගගෙන එන්න පුළුවන්. මේ ඒක no issue. මේ ඔන්න පටන් ගන්නකොටම මම අර කියපු කාරණේ වෙනස් කරන්න මට සිද්ධ වෙනවා. කුණු තියන. ටොපික් වල නම් නම් දෙන. හැබැයි ගිය පාරත් මේ ටිකේ තිබ්බා. උඩහ තමයි තිබ්බේ නැත්තේ. මේ බලමු. උඩ නොතිබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ විදිහට කන්දෙන් නැගින්න ආසයි. ටෙන්ස් නැතුව, ලොකු බෑග් පැක් නැතුව, just a small things. මගේ බෑග් එකේ තියෙන්නේ. ඉතින් මේ හරිම ෂොක්. හරිම සැහැල්ලුයි. නිකම් මේ පායනවා වගේ. මේ විදිහට කන්දක් නගින්න මේ ලැබෙන්නෙම නැහැ. තුන් හිස්සක කන්ද නැග්ගේ මේ විදිහට. මොකද එදා බෑග් පැක් ඔක්කොම කේම්ප් වල තියලා ගියේ. අම්මෝ මේ බලන්නකො ලස්සන. සන්රයිස් එක උඩට පේන්න තැනක් තියෙයිද දන්නේ නැහැ. හැබැයි අද සන්රයිස් එක බලා ගන්න පුළුවන් උඩින් ඉඳන්ම. කැම් කලේ නැති වුණාට ටක් ගලුට්ට.
එතනටලා ගොඩක් කලා හිටියා මේ මාර සීතලක් ආවා මේ මීදුම අඩු වෙන්නෙත් නැහැ මේ ඉර චුට්ට පායනවා ආපහු මීදුම එනවා මේ හරිම සීතලක් ආවා මේ මෙතනලා මං හිටියා පැය කාලක් විතර මොකද ඉර පායනවා අර පැත්තෙන් ලස්සනට ආපහු වැහෙනවා ඊට පස්සේ මේ වීව් එක මේ එනවා යනවා අර හරිය තියෙන වලාකුළු layers මේ අනතන එකට යන්න ඕනේ ඊට පස්සේ එතනින් එහාට මේ පැත්තට තව පීක් එකක් තියෙනවා මේ යනකොට අද කූඩල්ලු ඉන්නවා ඇයි මේ තෙතයිනේ පරිසරය මෙතන මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ බෝඩ් එක තියෙනවා තේවත් ඉවරන මායිමින් මේ තියෙන එක ඒ බෝඩ් එක ගාවින් උඩට තමයි යන්න තියෙන්නේ මේ චූටි අඩිපාර දිගේ මෙතනින් මේ පැත්තට ගියොත් එහෙම අනිත් කන්දට මේ පැත්තට ගියොත් එහෙම මේ ෆස්ට් පීක් එකට මම දැන් යන්නේ ෆස්ට් පීක් එකට මුලින් ෆස්ට් පීක් එකට යන් මේ මම හිතන්නේ ඊයරයට කාලත් නැහැ තාම උදේට කන්න කෙනෙක් සෙට් වෙන්නේ නැහැ ඒ හන්දා එන්නදී පොඩක් යම් බඩගින්නත් එක චුටි හති ගතියක් තියෙනවා මේ කාල නැති හන්ද වෙන්නේ නැත්නම් අද නම් මොකුත් ස්ටෆ් බරක් නැහැ අද හරිම සැහැල්ලුවෙන් ආපු ගමන ඇයි උදේම ආවනේ කඩ ඇරලා තිබ්බේ යන් උඩට කියලා වතු ටිකක් බුවම හරියයි මම කොට මෙතනින් පාඩ දෙකට බෙදනවා කියලා මේ පැත්තට ෆස්ට් පීක් එකට මේ පැත්තට ගියොත් එහෙම කෙලින්ම සෙකන්ඩ් පීක් එකට යත හැකියි මේ උඩිනොත් සෙකන්ඩ් පීක් එකට යන පාර තියෙනවා ඒ උඩින්ම සෙකන්ඩ් පීක් එකට හැරෙමු පාර ගැන කියනවා නම් පාර කලින්ට වඩා ගොඩක් ක්ලියර් වෙලා පැහැදිලා තියෙනවා මේ හැබැයි දුක්ඛිත කාරණයක් තියෙනවා තැන පොඩියට කුණු තියෙනවා ඉතින් මේක කැම්ප් කරන්න දැන් තහනම් කන්දක් මමත් ආසාවෙන් හිටියා මෙතන රැයක් ඉන්න සෝලෝ මොකද මේ easily accessible ලස්සනයි ඔක්කොමත් එක්ක ඒත් මමත් ඒ අදහස අතහැරගත්තා මොකද එක්කෙනෙක් හරි කරනවා කියන්නේ මේ පරිසර පද්ධතියට එකකින් වෙන හානිය වැඩි මොකද ඒ මම හානි කළේ නැති වුණාට තව පිරිස් එක බලලා එන්න පෙළඹෙන නිසා ඒක හන්දා ඉදල්ගස්සින්නේ කැම්ප් කරන්න එන්න එපා මේ බලන්න කැම්ප් කරන්න විතරක් නෙමෙයි මේ බලන්නේ නැයත් මේව කරනවා කැම්ප් කරන අයට මම මේ දොස් කියන්නේ බලන්නේ නැයත් මේ වගේ වැඩ කරනවා මේ වගේ කුණු තෙන් හැමතැනම තිබ්බා යන පාර නෙමෙයි මම එන පාර එකතු කරනවා මොකද මේ උඩට එක්කන් හිල කුණු ටික ආපහු එක්කන් එන්න බැහැනේ හන්ද යන පාර එකතු කරනවා එහෙම කරන්න එපා ප්ලීස් මේ ලස්සන මෙච්චර ලස්සන තැනක මේ වගේ දාන්න හිතනවා කියන්නේ කොච්චර මේ මෙන්ටලිටි එක අවුල්ද එහෙම මිනිස්සුන්ගේ එහෙම මිනිස්සෙක් වෙන්න එපා ප්ලීස් it's a request මම හැමදාම කරන රික්වෙස්ට් එක රකිමින් විඳින්න මොකද රකිමින් විඳිද්දී ඔයගලන්ට එයා දෙනවා ආයි නෑ සුපිරියරම් දෙනවා මට ලැබෙන්නේ ආස දේවල් ආස විදිහටම කන්ද රකිමින් විඳින්න
ඉදල්ගස්සින්න පළවෙනි පීක් එක උඩට ආවා. ඔයගලන්ට පේනවා ඇති වටේම මීදුම. මේ වීව් එකක් නම් දැන් චුට්ටක් ආවා ආපහු ගියා. අර ලයිට් ගියා වගේ තමයි. ඔන්න දැන් ආපහු ඉර පායනවා. මේ ඉතින් මෙන්න මෙහෙමයි ඉදල්ගස්සින්න මුදුන තියෙන්නේ. වීව් පොයින්ට් එක තමයි මම අර දැන් හිටියේ. මේ මෙන්න මෙතන මෙතන ලස්සන වීව් පොයින්ට් එක තියෙනවා. මෙන්න මේ පැත්තට එනවාට වීව් එකක් නැත. මෙන්න මේ ගහ උඩ වාඩි වෙලා වටේම බලත හැකි. ඊට චුට්ටක් පායගෙන එනවා මේ ගස් අස්සෙන්. මේ බලමු තව චුට්ටක් වෙලා ඉමු. මේ සෙකන්ඩ් පීක් එකට මම කලින් ගිහිලා තියෙනවා. එතන හරි ලස්සනයි ෆයිනස් කැලේ මැද්දේ තියෙන්නේ. මේ මීදුමත් එක්ක මේ කිසිම වීව් එකක් නම් තියෙන ගන්න නැති වෙයි. හැබැයි හරි ලස්සනයි එතන. චුට්ට වෙලාවයි යන්න. මේ එතනටත් යමු. මේ මෙතන තව චුට්ටක් වෙලා ඉඳලා වීව් එකක් ආවොත් එහෙනම් මම ඔයගලන්ට පෙන්නන්නම්. පැය කාලක් විනාඩි 20ක් විතර හිටියා. වීව් එක ක්ලියර් වුණා. ආපහු මැකෙන්න කලින් මම ටුක් ගාලා පෙන්නන්නම්. මොකද ආපහු මැකෙන්න යන්නේ. එනද ආපහු මීදුම එනවා. වීව් එක එනකම් බලන් හිටියනේ. දන්නවද වෙලාව කියලා? 9. මෙන්න මෙතන පොඩි තැනතලාවෙන් මේ මගේ පිටිපස්සේ තියෙන පාර තියනවානේ. මෙන්න මේක. අන්න ඒක. ඒක තමයි යන්න තියෙන්නේ. යා. ඩට්. මෙතන තියලා අට අර කන්ද උඩට මේ කොරසන් ගිහලා අරන් ඉන්න බෑනේ. ඒ කන්ද උඩට සමනේ කට්ටිය යන්නේ නැති කන්දක්. ඒ කන්ද මේ ඩර්ට් නැතුව ඇති. වීඩියෝ කරගෙන නගින්න අමාරුයි. මොකද ෆයිනස් මේ අර පතුරු වැටලා තියෙනවා, වැස්සකුත් වැටලා තියෙනවා. ඉතින් පින්නත් එක්ක මේ ලිස්සනවා. මං කාල් නැති හින්දා මම නෝන හතේ වඩත් ගිනි. ඒකන්ද මං මේ ටග්ගල් උඩට යන්න. මේ වගේ පාරක තමයි යන්න තියෙන්නේ. ගල් උඩින් නැග ගහන්න මං ටග්ගල් මෙටි නගින්න. මේ මෙතනත් පොඩි වීව් එකක් තියෙනවා. මෙන්න මෙතනට. අනේ මන් දන්නේ මේකේ ලස්සන. ඔයාලට පේනවද? මේ ලේයර්ස් මීදුම හැදිලා තියෙන හැටි.
මාරම ලස්සනයි. මාරම ලස්සනයි. හයිනස් කලේ තාමත් මීදුම වැහිලා. මේ හැමතැනම මහරත් මල් ගස් මේ. කැම්පින් එකක් නෙමෙයි වුණාට මේ ගමනත් මාරම ලස්සනයි. මේ ඒ කියන්නේ මේ පාත් එක තමයි ලස්සන. මං කියන්නේ මෙහෙට වැඩි කට්ටිය ඉන්නේ නැහැ කියලා. පාර ගියේ නැහැ මේ. පාරක් නැහැ. කොහොමද මෙතන ලස්සන? පොඩක් පින්නක් ගහනවා මේ හන්න ඊළඟ පීකට ආවා. අර මන් දැන් අර කොටේ ගා හිටියන් නැත්තන පළවෙනි පීක් මේ ගස් වලින් එහා පැත්තේ මීදුමේ නැහැටි බලන්න. උලගත් එක්ක තනිකර පිස්සුවක්. අර පැත්තට යන්න පුළුවන්. ෆයිනස් කරේට. මේ මම විඳින දේ ඔයගලන්ටත් විඳින්න පුළුවන් නම් ඉල්ලපු දේවල් මේ ලැබෙන්නේ. එයාට ආදරය කරන හන්ද යාමට ඉන්ටර්න් ආදරය කරනවා ලස්සනට. ගිය සතියේ විඳින්න බැරි වුණා මදි වුණා කියලා ආවට පස්සේ අද දෙනවා ආයි නැහැ. සුපිරියටම දෙනවා. ලු කැලේ වැවිලා හොඳටම.
සෙකන්ඩ් පීක් එක උඩ ගොඩාක් කළා හිටියා. මොකද මෙතන මානම ලස්සනයි. ෆයිනස් කළා මීදුමෙන් වැහිලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ලස්සනට මේ ෆොටෝ ගන්න මේ ලස්සන ලොකේෂන්ස් තියෙනවා. ලස්සනට ෆොටෝස් ටිකක් ගත්තා. මං හරිම ආසයි මෙතනට මේ මොකද මම කලින් පාර ඇවිල්ලත් මට මතකයි මේ මම එකපාරක් තනියෙන් ආව සෝලෝ. ඒක මං වීඩියෝ එක මේ දාලා ඇති මගේ හතරවෙනි වීඩියෝ එක. ඒක හරිම ගොම් වීඩියෝ එකක්. ඒක කැමති නම් ගිහලා බලන්න. ඒකයි මේක අතර වෙනස බලලා අලුතෙන් වීඩියෝග්‍රැෆි කරන කට්ටිය, කියන්නේ අලුතෙන් YouTube කරන කට්ටියන්ට බලන්න තමයි මම මගේ මුල වීඩියෝස් ටික අයින් කළේ නැත්තේ. මම ඒක මේ හරිම කැමැත්තෙන් කියනවා. මොකද මේ ඒවා ගෙදි මම ෆෝන් එක තමයි යූස් කළේ. ෆෝන් එක ඇට්ලීස්ට් පෝට්‍රේට් ද ලෑන්ඩ්ස්කේප් ද අල්ලන්න කියලා මම දැනන් හිටියේ නැහැ. ඉතින් ඒව මාරම ගොන්. ඒත් ඒ වීඩියෝ එකයි දැන් මේ වීඩියෝ එකයි බැලුවොත් එහෙම කම්පැරටිව්ලි 100% නෙමෙයි ඊට වඩා ගොඩක් ලොකු වෙනසක් ඔයගොල්ලෝ දකි. මේ ඉතින් මම ඒ කතාව කිව්වේ අලුතෙන් YouTube පටන් ගන්න කට්ටිය ඉන්නවනම් නංගිලා මල්ලිලා. ඉතින් ඒගොල්ලන්ට මේ ඉන්ස්පිරේෂන් එකක්. because අපි පටන් ගන්න තැන නෙමෙයි වැදගත්. අපි ඒක කරගෙන යද්දී අපිට ලැබෙන අත්දැකීම්, අපි කරන විදිය, අපි ඉගෙන ගන්න දේවල් ඔක්කොමත් එක්ක ඔයාට කාලයත් එක්ක වගේ අවුට්පුට් එක මාර ලස්සන වෙනවා. ඉතින් ඒක හන්ද වැඩේ අතාරින්න එපා. මේ මම මුලින් පාර ආපු පාරත් මට එතකොට මට ෆොටෝස් ගන්න එච්චර තේරෙන්නේ නැහැ. දැන් නම් මම ෆොටෝස් ටික ලස්සනට කැප්චර් කරගත්තා. දෙවෙනි පාර ආවේ මගේ හරිත කන්ද වීඩියෝ එක මේ මගේ යාළුවෙක් ගිය එකක් ඇති. ඒ පාර මම ආවේ මගේ යාළුවත් එක්ක ෂේවින්දිත් එක්ක. ඒ පාර මේ ෂේවින්දිට ගිහලා ලස්සන වීඩියෝස් ටිකක් ගත්තා, ෆොටෝස් ටිකක් ගත්තා. මේ පාර තනියම මානම ලස්සන ෆොටෝස් ටිකක් ගත්තා. වීඩියෝස් ටිකත් කැප්චර් කරගත්තා. මේ ඉතින් මේක මේ තව කතාවක් මට කියන්න ඕනේ මේ ඉදල්ගස්සින්න මේ මේ ඕන කෙනෙක්ට එන්න පුළුවන්. ඒ කියන්නේ සෝලෝ වෙන කට්ටියන්ට උනත් කිසිම ප්‍රශ්නයක් නැහැ. නයිට් මේල් එකේ ඇවිල්ලා බදුල්ලේ මේ ඉදල්ගස්සින්න ස්ටේෂන් එකෙන් බහින්න. සාමාන්‍යයෙන් ට්‍රේන් එක ඔන් ටයිම් ආවොත් එහෙම 6 විතර වෙද්දී ඉදල්ගස්සින්නට එනවා. පරක් වුණොත් එහෙම ටිකක් පරක් වෙනවා. එතකොට හරිම ලස්සන වෙලාවට මේ ඔයගලන්ට ඉදල්ගස්සින්නට එන්න පුළුවන්. දැන් වෙලාව 9:00මාරත් පහුවෙලා. ඒත් තාමත් මේ බලන්නකො මං ඉන්න පරිසරේ මේ මිස්ටි ස්වභාවය. ඉතින් මේ ඒ ඇවිල්ලා ඕන්න රේල් හයික් එකක් යන්න පුළුවන් මේක නැගලා ඉවර කළා. ඊට පස්සේ එහෙම නැත්තම් මම නම් ෆස්ට් ආපු පාර මේ කියන්නේ පළවෙනි පාර ආපු පාර කලේ මේ හරීම අවට කැරක් ඇවිද හිටියා. ඒ තරම් මේ පැත්ත ලස්සනයි. ඉතින් මම මේ පීක් එකට දැන් සමු දීලා පල්ලහැට යනවා. එතකන් ඕගොල්ලොත් මං වගේ රකිමින් ඉඳින්න. එතකොට ඔයගලන්ට ජීවිතේ ගොඩාක් ලස්සන දේවල් හම්බ වෙයි. මේ මට හම්බ වෙනවා වගේ. ඉල්ලපු දේවල් හරිම ලස්සනට එයා වැඩිපුරත් එක්ක දෙනවා. රකිමින් ඉඳින්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. බයි බයි.